ආයිබෝවන් යාළුවනේ අද මම දිල්ෂී ඇකඩමි තුලින් ඔබට ග්‍රැමර් මුල සිට සිංහලෙන් කියලා දෙන්නයි යන්නේ. ඔබ ග්‍රැමර් ගැන කිසි දෙයක් දන්නේ නැත්නම් අද සිට මගේ දිල්ෂී ඇකඩමි YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න. මම අලුතෙන් දාන සියලුම ඉංග්‍රීසි පාඩම් ඔබට ලබා ගත හැක. අපි අද noun naming words කියන්නේ මොනවද කියලා බලමු. noun කියන්නේ නාම පද වලටයි. Nouns, naming words. All kind of things have names such as places, animals, birds, insects, plants and people have names. අපට සියලුම නාමපද මේ සඳහන් වර්ගීකරණයන් යටතේ බෙදා වෙන් කරලා ගන්න පුළුවන්. දැන් අපි බලමු things යටතට මොනවද දාන්න පුළුවන් කියලා නාමපද. things යනු ද්‍රව්‍ය නාම. Things have names and they include table, chair, bus, car and pencil. දැන් අපි බලමු places. ස්ථාන හැටියට අපිට මොනවද යොදන්න පුළුවන් නාමපද කියලා. temple, ground, hospital, railway station and church. අපි දැන් බලමු animals have names. සත්ව නාම. cat, dog, lion, tiger and elephant. More animals have name include birds. කුරුළු හැටියට අපි වෙනම වර්ගීකරණයක් කරොත් crow, parrot, pigeon, woodpecker and myna වශයෙන් අපිට වෙනමම නාමපද ඒකට යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ animals such as insects also have names and they include insectla කියන්නේ crewmen. crewmen අපි වෙනමම නාමපද හැටියට යොදුවොත් mosquito, housefly, dragonfly, beetle and ant වශයෙන් අපිට යොදන්න පුළුවන්. Plants have names. Plants කියන්නේ ගස් වර්ග. ඒත් අපි වර්ගීකරණය කරොත් coconut tree, apple tree, wood apple tree and guava tree හැටියට අපිට වර්ග කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු people have names and these includes ඒ කියන්නේ පුද්ගලයන් අපිට හඳුන්වන්න පුළුවන් father, mother, brother, sister, son and daughter හැටියට. අපි නාමපද ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදනවා. Nouns are divided into two groups, common nouns and proper nouns වශයෙන්. Common nouns are table, temple, cat, crow, mosquito, coconut tree and father. අපි ඉහත සඳහන් කර දේවල් අපිට මෙතන common nouns හැටියට යොදා ගන්න පුළුවන්. දැන් අපි බලමු proper nouns කියන්නේ මොනවද කියලා. Proper nouns are Sri Lanka, Colombo, John, Kamal, January and Monday. මේවා අපිට ප්‍රධාන වෙච්ච විශේෂ වෙච්ච ස්ථානයි දේවලුයි අඟවනකොට අපි proper nouns හැටියටයි අපි යොදාගන්නේ. දිල්ෂී ඇකඩමි YouTube channel එක තුලින් මම ආයත ඔයගොල්ලන්ට verbs ක්‍රියාපද ගැන කියලා දෙනවා. ඒක නිසා මාත් සමග රැඳී සිටින්න මගේ දිල්ෂී ඇකඩමි YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න. Thank you. සුබ දවසක්.